Think before you leap. පනින්න පෙර සිතා බලනු. This proverb asks us to consider the consequences before we act. යම් දෙයක් කිරීමට පෙර එහි ප්‍රතිඵල ගැන හොඳින් සිතා බලන්න යන උපදේශය මෙම ප්‍රොවර්බ් එක මගින් අපට කියයි. I am going to quit my job and start a business. මම මගේ රැකියාව අතහැරලා ව්‍යාපාරයක් පටන් ගන්නයි යන්නේ. Think before you leap because running a business is not so easy in these days. ඔබ එය කිරීමට පෙර හොඳින් සිතා බලන්න. ව්‍යාපාරයක් පවත්වාගෙන යන එක මේ දිනවල ඒ තරම් ලේසි නැති නිසා. I am thinking about buying a luxury car. මම සුඛෝපභෝගී කාර් එකක් මිලට ගැනීමට සිතමින් ඉන්නවා. Think before you leap. Maintaining a luxury car is very difficult. ඔබ එය කිරීමට පෙර හොඳින් සිතා බලන්න. සුඛෝපභෝගී කාර් එකක් නඩත්තු කරන එක හුඟක් අමාරුයි..